ನಮ್ಮನ್ನ ಗಾರೋ ಸನಾತನ ಶಾಂತ ಪೇರ ಮೆತ್ತುಮ ಯಸ್ ಗೋ ಅಹೆಡ್ ಯಾ ಸೊ ನೌ ವಿ ಫೈಂಡ್ ದಟ್ ವಿ ವೋಂಟ್ ಗೆಟ್ ಎ ಚಾನ್ಸ್ ಟು ಸ್ಪೀಕ್ ಟುಡೇ ಸೊ ಅವರ್ ರಿಕ್ವೆಸ್ಟ್ ಇಸ್ ಟು ಗಿವ್ ಅಸ್ ಅನ್ ಅದರ್ ಡೇ ದಟ್ ಇಸ್ ಆಕ್ಚುಲಿ ಐ ಆಮ್ ಇನ್ ಟಚ್ ವಿತ್ ದಿ ಆನರಬಲ್ ಪ್ರೈಮ್ ಮಿನಿಸ್ಟರ್ ಅಂಡ್ ಸೀ ವೆದರ್ ವಿ ಬಿಕಾಸ್ ದೇರ್ ಇಸ್ ಆಲ್ರೆಡಿ ದೇ ಹ್ಯಾವ್ ಪ್ರಿಪೇರ್ಡ್ ದಿಸ್ ಫಾರ್ ಟುಮಾರೋ ಸೊ ಇಫ್ ಯು ಡೋಂಟ್ ಗೆಟ್ ಎ ಚಾನ್ಸ್ ಟುಡೇ ಪ್ಲೀಸ್ ಗಿವ್ ಅಸ್ ಅನ್ ಅದರ್ ಡೇ ಸೊ ದಟ್ ವಿ ಕ್ಯಾನ್ ಸ್ಪೀಕ್ ಆನ್ ಥರ್ಸ್ಡೇ ದಿ ಲೀಡರ್ ಆಫ್ ದಿ ಹೌಸ್ ಅಂಡ್ ಐ ವಿಲ್ ಬಿ ಸ್ಪೀಕಿಂಗ್ ಟು ದಿ ಆನರಬಲ್ ಪ್ರೈಮ್ ಮಿನಿಸ್ಟರ್ ವಿ ಆರ್ ಟ್ರೈಯಿಂಗ್ ಟು ಗೆಟ್ ಎಕ್ಸ್ಟ್ರಾ ಡೇ ಥ್ಯಾಂಕ್ ಯು ಕುಡಿಯಾ ಥ್ಯಾಂಕ್ ಯು ಮಧ್ಯಮ ಕಥಾಗಣ ಬಹುಮತ್ ಮೈಸೂತಿ ಮೂಲಾಸನಿ ಧರ್ಮ ಮಂತ್ರಿತುಮನಿ ಸನತ್ ನಿಶಾಂತ ಮಂತ್ರಿತುಮ ಸಭಾವಿ ನತತೆ ಅವಸ್ಥಾವ ಲಬಾದೀಮ ಸಂಬಂಧಿ ವಿಶೇಷೇನ್ಮ ಆಂಡುಕ್ರಮ ವ್ಯವಸ್ಥಾವಟ ಕಮಿಟು ವಾರ್ತಾವ ಇದ್ರಿಪತ್ಕರ್ನ ಮುಹೂರ್ತಿ ರಟೇ ತೀರ್ಣಾತ್ಮಕ ಅವಸ್ಥಾವಕ್ ವೆಚ್ಚ ರಟೇ ತೀರ್ಣಾತ್ಮಕ ಸೇಲುಮ ಜನವರ್ಗ್ಯಾಂಟ ತಮುನ್ಗೆ ಅಧಃ ಸುವಮಾರುಕರ ಗಣೀಮ ಸಹ ತಮುನ್ಗೆ ಕ್ರಿಯಾಪಟಿಪಾಟಿಯ ಕ್ರಿಯಾವಲಿಯ ತಮುನ್ಗೆ ಸಾಂಸ್ಕೃತಿಯ ಅತುಲ್ಮೇ ಸಿಯಲ್ ನಿಯೋಜನೆ ಕಿರೀಮ ಸಂದಹ ಗೆನೇನ ಆಂಡುಕ್ರಮ ವ್ಯವಸ್ಥಾವೇ ಈ ಕಮಿಟು ವಾರ್ತಾವ ಸಾಕಚ್ಚಾವಟ ಗಣ ವಿಲಾವೇ ಅಧಃ ದೆಕ್ವೀಮಟ ಅವಸ್ಥಾವ ದೀವ ಸಂಬಂಧಿ ಅಬೇ ಗರು ಕಥಾನ ಮೂಲಾಸನೆ ಸಭಾಪತಿತುಮನಿ ಅಪಿ ದಾನ್ನವ ಅಪಿಟ ಅದ ತಿಯನ ಪ್ರಧಾನಮ ಪ್ರಶ್ನೆ ಮನೋವಾದ ಕಿಯ ಅವರುದು ತಿಹಾಕ್ ಪುರಾವಟ ಮೇ ರಟೇ ದೇವಂತ ಯುದ್ಧ ಯಾಕ್ತಿಬುಣ ಏ ಯುದ್ಧಟ ಪಾದಕ ವೆಚ್ಚ ಕರುಣು ಏ ಯುದ್ಧ ಮೇ ರಟಟ ಬಿಹಿವುಣೆ ಕೊಹಮದ ಕಿಯನೇಕ ಅದ ಇನ್ನ ಬಹೋದನೇಕ್ ದಾನ್ನೋ ಎದಾ ಯಾಪನೆ ವಿಶ್ವವಿದ್ಯಾಲಯ ಗಿನಿತಿಬ್ಬ ಎದಾ ಉತುರೇ ಜನತಾವ ಇವಾಗೇಮ ದಕುಣೆ ಹಿಟಬು ದೆಮಲ ಜನತಾವ ಇವಾಗೇಮ ದಕುಣೆ ಮೇ ಅರಗಲ ಸಿಯಾಲ್ ಅತಿ ಉಣ ಏ ಅತಿವೆಚ್ಚ ವಿಲಾವಾಲ್ ವಲದಿ ಅದ ಮೇ ಬಹೋದನೆ ಕೇವ ಅಮತಕ ಕರ್ಲ ಕಥಾಕರ್ನೋ ಏ ತುವಾಲ ಸಂಸಿದುವಾಗಣ್ಣ ಆಂಡುವ ನೊಯಕುತ್ ನೊಯಕುತ್ ದೇವಾಲ್ ಏ ವತಾವೇಮ್ ವತಾವಟ ಗೆನಾವ ಏ ಗೆನಾಪು ಎಕ್ ಯೋಜನಾವಾಗ ತಮೈ ದಹತುಂಗಿನಿ ವ್ಯವಸ್ಥಾ ಸಂಶೋಧನೆ ಏ ದಹತುಂಗಿನಿ ವ್ಯವಸ್ಥಾ ಸಂಶೋಧನೆ ಇಂದಿಯಾವ ಲಬಾದುಣ್ಣ ಕ್ರಿಯಾತ್ಮಕ ಕರಣ ಕೀವ ಏ ಕ್ರಿಯಾತ್ಮಕ ಕಿರೀಮ ತುಲಿನ್ ಅಪಿ ಬಲಾಪುರತ್ತುಣ ಸಮಹರು ಕ್ರಿಯಾತ್ಮಕ ಕರಣ ಗಿಹಾಮ ಮೆತಿವರ್ಣೇದಿ ಅತಪಾಯ ಕಪಣವ ಕೀಲ ಕೀ ಉಪಾಯ ತಿಟಿಯ ಮೆತಿವರ್ಣೇಟ ಗಿಯೋತ್ ಮರಣೀಯ ದಂಡನೆ ನಿಯಮ ಕರ್ಣವ ಕೀಲ ಕೀ ಉಪಾಯ ತಿಟಿಯ ಹೆಬೈ ಕೆಸೇ ಹೋ ಏ ದಹತುಂಗಿನಿ ವ್ಯವಸ್ಥಾವ ಸಂಶೋಧನೆ ತೆಕ್ಕ ಏ ಫಲಸಭಾ ಕ್ರಮೇ ನಿರ್ಮಾಣೇ ಉಣ ಗರು ಮೂಲಾಸನೆ ಸಭಾಪತ್ತುಮನಿ ಅದ ಏ ಫಲಸಭಾ ಕ್ರಮೇ ತಿಯದ್ದಿ ಅಪಿ ದನ್ನ ಯಾಮ್ ಕಿಸಿ ಭಾಜನೆಯಕ್ ಬಿಮ ವ್ಯಾಟಿಲ ಸುನು ವಿಸುನುನೋತ್ ಬಿಂದುನೋತ್ ಕ್ಯಾಡುನೋತ್ ಏಕತುಕರಣ ಪೊಳುವ ಹೆಬೈ ಕ್ಯಾಡಿಚ್ಚ ಕ್ಯಾಲಿ ತವತ್ ತವತ್ ಕ್ಯಾಲಿ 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 ವಲ್ಟ ಕ್ಯಾಡುನೋತ್ ಏ ಭಾಜನೆ ನೆವತ ಹದನ್ನ ಬೇ ಏಕೈ ವೆಡಕ್ ಗಾನ್ನ ಬೇ ಏವಾಗೆ ತಮೈ ಅಪಿ ಮೇಕ ದಕಿನ್ನಿ ವಿಲಾವಕಟ ಕಿಯನೋ ಏ ಕಿಯಾಯ್ ಕಿಯಲ ವಿಲಾವಕಟ ಕಿಯನೋ ಫೆಡರಲ್ ಕಿಯಲ ವಿಲಾವಕಟ ಕಿಯನೋ ಫೆಡರಲ್ ನೆವೈ ಕಿಯಲ ವಿಲಾವಕಟ ಕಿಯನೋ ಅನಾಗಮಿಕಾಯ್ ಕಿಯಲ ಮುಖಕ್ ಹೋದೆ ಅಕ್ಕಿಯಲ ಕುಮಕ್ ಹೋದೆ ಅಕ್ಕಿಯಲ ಮೇ ಆಂಡುಕ್ರಮ ವ್ಯವಸ್ಥಾವಗೆ ದೆದಹೆದಿ ಮೇಕಟ ಗಿನಿ ತಿಬ್ಬ ದೆದಹೆ ಮೇ ಆಂಡುಕ್ರಮ ವ್ಯವಸ್ಥಾವಗೆನಲ್ಲ ಇದ್ರಿಪಾತ್ ಕರಾದಿ ಮೇಕ ಪಾರ್ಲಿಮೆಂಟು ಅತಿಲಿ ಗಿನಿ ತಿಬ್ಬ ಅದೇ ಪಕ್ಷದೇಕ ಎಕತುವೆಲ ಮೇಕ ಗೇನವ ಕಾಗೆ ಇವಮನಾವಟದು ಜನತಾವ ಇಲ್ಲನವಾದ ಆಂಡುಕ್ರಮ ವ್ಯವಸ್ಥಾವ ಉತ್ತುರೆ ಜನತಾವ ವಿಶೇಷ ಅಪಿ ದಕ್ಕಿನೆ ಉತ್ತುರೇ ದೇಶಪಾಲನಾ ಅಧಿಕಾರಿಯ ಕಥಾಕರ್ಲ ಆಂಡುಕ್ರಮ ವ್ಯವಸ್ಥಾವ ಜ್ಞಾನ ಇಲ್ಲಿಂ ಕರನವ ಹೆಬೈ ಉತ್ತುರೇ ಜನತಾವ ವೀದಿ ಬೆಹಲ ಆಂಡುಕ್ರಮ ವ್ಯವಸ್ಥಾವಾಗ ದಿಯೋ ಕೇಳ ಇಲ್ಲನೋ ಅಪಿ ದಕ್ಕಿನೆ ಮೇ ವೆನ್ನೆ ಮೊಕದ್ದ ಮೇ ವೆನ್ನೆ ಗರು ಕಥಾನಾಯಕ ತುಮನಿ ಗರು ಮೂಲಾಸನೆ ಸಭಾಪತಿ ತುಮನಿ ಮೇ ವೆನ್ನೆ ಅಪಿಟ ದುಣ್ಣ ಹತಲಿ ಸಟೆ ಅಪಿಟ ಶುದ್ಧ ದುಣ್ಣ ಬಲಯ ಶುದ್ಧ ದುಣ್ಣ ಕಳು ಶುದ್ಧಟ ರಟೇ ಇನ್ನ ಕಳು ಶುದ್ಧಟ ಬಲಯ ಹೆಬೈ ಕಳು ಶುದ್ಧ ದುಂಬುರು ಶುದ್ಧಟ ಹೆಮನೆತ್ತ ತಲೆಯಲ್ಲು ಶುದ್ಧಟ ಬಲೆ ದುಣ್ಣೆನೆ ಏ ಬಲೆ ತಿಯಾಗಣಿ ಇನ್ನುವ ವೆಡವಸಂ ಪಾಲಕೆಯ ಬಲೆ ತಿಯಾಗಣಿ ಇನ್ನುವ ಗಲು ಗರು ಮೂಲಾಸನೆ ಮಂತ್ರಿ ತುಮನಿ ಏ ವೆಡ ಸಭಾಪತಿ ತುಮನಿ ಏ ಏ ಏ ಕಳು ಶುದ್ಧ ಮೇ ಬಲೆ ದುಣ್ಣನ
තලෙලලු සුද්දට එහෙම නැත්නම් දුඹුරු සුද්දට මේ බලය දුන්නා නම් ගමේ අද ඒ දෙමළ ජනතාවට බලය ගිහිල්ලා අද අපි දන්නවා උතුරු පළාත් සභාවට මුදල් වෙන් වෙනවා මහ ඇමතිවරයා වැඩ කරන්නේ අපහසුතාවයට පත් වෙන්නේ කවුද අපහසුතාවයට පත් වෙන්නේ ඒ ප්‍රදේශයේ ඉන්න දෙමළ ශිෂ්‍යයා දෙමළ ඒ ප්‍රදේශයේ ඉන්න වැසියා උතුරේ වැසියා ඒ සෞඛ්‍ය ගැටළු වලට මූණ දෙන ඒ ද්‍රවිඩ වැසියා ඒ සියලු දෙනා අද කොළඹ ඉන්න ද්‍රවිඩ ජනතාව ඒ සියල්ල පහසුකම් ලබනවා එහෙමනම් ඒකාබද්ධ විපක්ෂ ජාතිවාදයේ කතා කරනවද අද කොළඹ ඉන්න ජනතාවට සහ සමස්ත ලාංකිකයන්ට මුස්ලිම් ජනතාවට ද්‍රවිඩ ජනතාවට සමසේ පහසුකම් ටික ලැබිලා තියෙනවා සමසේ පහසුකම් ටික ලැබිලා තියෙනවා හැබැයි මේ දේශපාලඥයා ගෙනහිල්ලා ඒ ක්‍රියාවලිය උතුරේ කරන්නේ නැහැ සම්බන්ධන් මැතිතුමා ඉන්නවා සුමන්ත්‍රන් මැතිතුමාලා ඉන්නවා එතුමාලා වැඩි හරියක් කොළඹ එතුමාලා පුළුවන් යාපනයට ගිහිල්ලා ඒ පළාත් සභාවෙන් සිද්ධ වෙන්නේ නැති දේ ඒ ප්‍රදේශයේ ජනතාවට අරගෙන දෙන්න අපි කියන්නේ නැහැ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවක් රටට ඕනේ නැහැ කියලා ඒක අවශ්‍යයි හැබැයි ඊට වඩා දරුණු කටයුතු අද රට තුල සිද්ධ වෙනවා සමස්ත රටේ ක්‍රියාවලිය කඩාගෙන වැටෙනවා සමස්ත ආර්ථිකය කඩාගෙන වැටෙනවා කෘෂි කර්මාන්තය කඩාගෙන වැටෙනවා සයිටම් ප්‍රශ්නේ හින්දා අද ශිෂ්‍යෝ පාරට එනවා මේව ආණ්ඩුව විසඳගත යුතු කරුණු ආණ්ඩුව මේව විසඳගත්තොත් පමණයි එතනින් එහාට ගිහිල්ලා පළාත් ආණ්ඩුවට එහෙම නැත්නම් ප්‍රාදේශීය ආණ්ඩුවට සම්බන්ධ වෙන්න පුළුවන් එහෙම නැතු අර මං කලින් කීවා වගේ මල් මාලාවක් ගොතලා ඒ මල් මාලාව නැවතත් කෑලි කෑලි වලට කඩලා සුණු විසුණු කරලා එකතු කරන්න බෑ එකතු කරන්න බෑ ගරු මූලාසනයේ සභාපතිතුමනි ඒක තමයි මේ සිද්ධ වෙන්නේ වෙන දෙයක් නෙමෙයි ඒක තමයි මේ ක්‍රමයෙන් සිද්ධ වෙන්නේ ප්‍රාදේශීය ආණ්ඩු වෙන් වෙනවා පළාත් ආණ්ඩු වෙන් වෙනවා දැන් ඔබතුමා හිතලා බලන්න කොළඹ නගර සභාවේ තියෙන ඒ ආදායම සියවල ආණ්ඩුවේ ප්‍රාදේශ සභාවේ තියෙනවද ඒකට මැදම ආණ්ඩුව ගිහිලා උදව් කරන්න ඕන මැදම ආණ්ඩුව ඌව පළාත් සභාවට ගිහිල්ලා සියමල ආණ්ඩුව ප්‍රාදේශ සභාවට උදව් කරන්න ඕන එහෙම සමගාමි ක්‍රමවේදයක් එහෙම සමගාමි වැඩපිළිවෙලක් මේ රට තුල තියෙනවා ඒක වෙනස් කරන්න උත්සාහ කරන්න එපා ඒක ජාතික ප්‍රශ්නයක් කියලා ද්‍රවිඩ ජනතාවගේ ප්‍රශ්නේ කියලා පාර්ලිමේන්තුවට තියෙන බලතල හීන කරන්න එපා පාර්ලිමේන්තුව තීන්දුව తీරන අරගෙන පාර්ලිමේන්තුව අපි බිල්ලොමවන්නේ නැහැ අපි කියන්නේ නැහැ හෙට උතුරේ තව පොලිසියක් නැගෙනහිර තව පොලිසියක් අපිට බිල්ලොමවන්න ඕනේ නැහැ එහෙම ක්‍රමවේදයක් එන්නේ නැහැ කියලා අපිට විශ්වාසයක් ඇති කරගන්න බැරි කමක් නැහැ හැබැයි මූලාසනයේ සභාපතිතුමනි දැන් ආගම අනාගමිකයි අනාගමිකයි කිව්වා දැන් ඊට පස්සේ බෞද්ධ ආගමට මූලිකත්වයේ දෙනවා කිව්වා හැබැයි මේකේ යට තියෙනවා අනිකුත් මූලධර්ම ආගම් වාදීන්ට සහයෝගය දෙන්න පුළුවන් වැඩසටහන් අපි දැක්කා නමවෙනි වගන්තියේ මොකද්ද තියෙන්නේ මූලධර්ම ආගම් ඕන එකකට රටතුලට ඇවිල්ලා ඒ ඩොලර් කාක්කන්ට හැසිරෙන්න පුළුවන් ක්‍රමයක් නිර්මාණය කරන්න පුළුවන් කියලා ඒක තමයි තියෙන්නේ ඒක තමයි මේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ පැහැදිලිවම කියලා තියෙනවා නමවෙනි වගන්තිය ගැන කතා කරනවා නම් බෞද්ධ ආගම ගැන කතා කරනවා නම් පැහැදිලිවම කියලා තියෙනවා ශ්‍රී ලංකාව බුද්ධ ආගමට ප්‍රමුඛ ස්ථානයේ පිරිනමන්නේය එහෙයින් සියලු ආගම් හා විශ්වාසයන්ට ගෞරවය හා අභිමාණයෙන් සලකමින් හා වෙන්කොට සැලකීමෙන් තොරව සහ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ සහතික කර ඇති මූලික අයිතිවාසිකම් සියලු පුද්ගලයන්ට සහතික කරමින් මේ මොකද්ද සිද්ධ වෙන්නේ මේ මොකද්ද සිද්ධ වෙන්නේ අනාගමික කියන කොටසත් එක්ක අපේ භික්ෂුන් වහන්සේලා ඒ වෙලාවේ කටයුතු කළා ඒක අයින් කරා කියමුකෝ දැන් එනවා මූලධර්මවාදීන් කතෝලික ආගමේ ක්‍රිස්තියානි ආගමේ 40,000කට වැඩි ප්‍රමාණයක් ලෝකේ පුරාවට මූලධර්ම ආගමික ආගම් වාදීන් ඉන්නවා ඒක බෞද්ධ ආගමට රට තුල ප්‍රශ්නයක් ඒක Hindu ආගමට රට තුල ප්‍රශ්නයක් ඒක මුස්ලිම් ලද්දිකයට රට තුල ප්‍රශ්නයක් ඒක කතෝලිකයට රට තුල ප්‍රශ්නයක් ඉතින් ඒ නිසා මෙන්න මේවා විසඳගත යුතු කරුණු ඒ නිසා දැන් අද කතා කරද්දී ආණ්ඩු පක්ෂයයි කියනවා මේකට බය වෙන්නේ මොකටද කියලා මම හිතන්නේ ඒක උදේ ගම්මන්පිල මැතිතුමා පැහැදිලිවම කිව්වා ඒක මම නැවතත් කියන්න අවශ්‍ය නැහැ ඒ නිසා මේ අපි දකින්නේ
අපි දකින්නේ ජනවාරි 8 වෙනිදා කුමන හෝ කුමන්ත්‍රණයකින් බලය අල්ලපු කොටසකගේ වමනාව කොටසකගේ වමනාව ඉතින් ඒ නිසා ගරු මූලාසනයේ මන්ත්‍රීතුමනි ඒ නිසා සභාපතිතුමනි මෙන්න මේ මේ දැන් ලාල් විජේනායක කමිටුව ගැන කතා කරා මම හිතන්නේ ඊයේ කතා කරපු එක්තරා මන්ත්‍රීවරයෙක් කිව්වා මේක තරම් විශිෂ්ට විදිහට මුළු පාර්ලිමේන්තුවම ව්‍යවස්ථාදායක සභාවක් කරලා ඒ තරම් ප්‍රජාතන්ත්‍රවාදීව රටේ හැමතැනම ඇවිදලා රට වටේට ගිහිල්ලා එකතු කරුවා කියලා රටේ සමස්ත ජනගහණයෙන් ගරු මන්ත්‍රීතුමනි ඇමතිතුමනි බිංදුවයි දසම බිංදුවයි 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 දෙකකටත් අඩු ප්‍රමාණයක් තමයි මේකට අදහස් දීලා තියෙන්නේ අපිට කියන්න කොච්චර ගණන අපිට කියන්න ඒගොල්ලන්ගේ ලිපිණයන් කාගෙන්ද ගත්තේ කියලා අහන්න ඒ තරම් අඩු ප්‍රමාණයකට මම නියෝජනය කරන ගම්පහ මම නියෝජනය කරන දියුල පිටියේ ඒ වගේම අනෙක් පළාත්වල අය ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවක් කියන්නේ මොකද්ද හදන්නේ මොකද්ද කියලා දන්නේ නැහැ එහෙම තමයි රටේ තත්ත්වේ ඉතින් ඒ නිසා ගරු මූලාසනයේ සභාපතිතුමනි මේ ඇස්වලට වැලි ගහලා මේ බොහොමත්ම ස්තුතියි මේ කටයුත්ත කරන්න බෑ අපිට චෝදනා කරා අපිට චෝදනා කරා මොකද්ද චෝදනාව 13 plus දෙනවයි කියලා කිව්වා 13 plus දෙනවයි කියලා කිව්වා සම්බන්ධන් මැතිතුමනි අපි 13 plus දෙනවා අපි 13 plus දුන්නා ඔබතුමාලා හිතන්න ඔබතුමාලා අවුරුදු ගානක් පළාත් සභාවක් නැතුව උතුර තිබුණේ අවුරුදු ගානක් පළාත් සභාවක් නැතුව නැගෙනහිර තිබුණේ යුද්ධයෙන් මුළු පළාත විනාශ වෙලා තිබුණේ ඒ විනාශ වෙච්ච ඒ පළාතට ඒ සංවර්ධනය ගෙනල්ලා කෝච්චි පාරවල් හදලා මහා මාර්ග හදලා සියලු දුම්රිය ස්ථාන හදලා රෝහල් හදලා එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුව ගිනිපත් කළපු ගිනි තියලා විනාශ කරපු මේ ප්‍රශ්නෙට මූලික වෙච්ච ඒ යාපනයේ පුස්තකාලේ හදලා සියල්ල හදලා අපි ඒ සියලු දෙනාට බලතල දුන්නා දීලා නිකන් හිටියේ නැහැ උතුරේ පළාත් සභාව තිබ්බා උතුරේ පළාත් සභාව තියලා ඒ ජනතාවට ප්‍රජාතන්ත්‍රවාදය දුන්නා ඒ ජනතාවට ප්‍රජාතන්ත්‍රවාදය දීලා ඒ ජනතාවට අවශ්‍යතාවයට තමුන්ගේ මන්ත්‍රීවරයා ඒ වගේම තමුන්ගේ මහ ඇමතිවරයා පත් කරගන්න අවස්ථාව දුන්නා එහෙනම් ප්ලස් වෙලා නැද්ද 13ට එහා ගිහිල්ලා දීලා නැද්ද 13ට එහා ගිහිල්ලා ඒ කටයුතු කෙරුවා ඒ කටයුතු කෙරුවා ඒ නිසා ගරු සභාපතිතුමනි මහින්ද රාජපක්ෂ කිව්වේ මෙහෙමයි කෙරුවේ මෙහෙමයි කියන්නේ නැහැ මහින්ද රාජපක්ෂ දෙයක් කිව්වනම් කිව්ව විදියට කරලා තියෙනවා කියන එක අපි කියනවා එදා යුද්ධය අවසන් කරපුට තිබිච්ච කේන්තියට අද මහින්ද රාජපක්ෂට අර gedara තියෙන මොන හැමතද තලනවා වගේ මේ සියලු පක්ෂ විපක්ෂ ભેදකින් තොරව කතා කරනවා එදා 80 ගණන් වල කරපුවා මතක නැහැ ජනතා විමුක්ති පෙරමුණ කරපුවා මතක නැහැ අද කතා කරන්නේ නැහැ ඒ නිසා ඒ බලය අපි මේ සියලු දෙනාට ලබා දුන්නා. ඒ නිසා අපි ඉල්ලනවා ද්‍රවිඩ ජනතාවට ප්‍රශ්නයක් ඇත්නම් ඒක වාරි මාර්ග ප්‍රශ්නයක්, ඒක මහ මාර්ග ප්‍රශ්නයක්. මේක මට තප්පරෙන් මම අවසන් කරනවා ගරු සභාපතිතුමනි. එන්නේ ඒ ප්‍රශ්නවලට දෙමළ නායකයෝ උත්තර දිය යුතුයි. කොළඹින් ගිහිල්ලා යාපනයට ගිහිල්ලා උතුරට ගිහිල්ලා ඒ නායකයෝ ඒ වැඩ කටයුතු කරලා දෙන්න කියන ආදරණීය ඉල්ලීම කරනවා. ඊට පස්සේ ජනතාවට සාධාරණයක් වෙන ක්‍රමවේදයක් හදන්න. එන මැතිවරණයකදී ප්‍රතිපත්ති ප්‍රකාශවලට ඒ සියල්ල එකතු කරලා ඒ ප්‍රතිපත්ති ප්‍රකාශ ජයග්‍රහණය කරන පක්ෂවලින් ඒක ලබා ගන්න කියන ඉල්ලීම කරමින් අවස්ථාව ලබා දීම සම්බන්ධයෙන් ස්තුතිවන්ත වෙමින් ඉහෙලනවා බොහොමත්ම ස්තුතියි. බොහොම ස්තුතියි ගරු අනුරාධ මන්ත්‍රීතුමා, ගරු සභාවේ සංවිධායකතුමා, කළුතැවීම නායකතුමනි. අද දින විසිරයාමේදී මෙම ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා මණ්ඩලය 2017 නොවැම්බර් මාස පළවෙනි පදාදා පූර්ව භාග 10:30 වෙනතෙක් කළුතැබිය යුතුයි. කාරක සභාවකින්ද? ආයි. ඊට අනුකූලව මෙම ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා මණ්ඩලය 2017 නොවැම්බර් මාස පළවෙනි පදාදා පූර්ව භාග 10:30 වෙනතෙක් කල් තබනු ඇත.